හායි යාළුවනේ, දෙනු ටෙක් ලංකා YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට සල්ලි හොයන්න පුළුවන් විදිය. මේකෙත් කරන් තියෙන්නේ ගේම් ගහලා සල්ලි හොයන විදිය තමයි. මගේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒකත් ගිහින් බලන්න. ඒකිනුත් සල්ලි හොයන්න පුළුවන්. ඒකිනුත් මං කියලා තියෙන්නේ ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන් විදිය. අද ගෙනල්ලා තියෙන්නේ ගේම් ගහලා සල්ලි හොයන්න පුළුවන් විදිය. මේකට කිසිම ආයෝජනයක් කරන්න ඕනේ නෑ. ෆ්‍රීම සල්ලි හොයන්න පුළුවන්. ඉතින් මං ඔයාලා විශ්වාස කරන්නේ නැති වෙයි මේකේ විඩ්‍රෝල් එනවද නැද්ද කියලා. ඒක හින්දා මං පළවෙනියටම විඩ්‍රෝල් ප්‍රූෆ් පෙන්නන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක ඔබලා තියාගන්න. මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් එහෙනම් විඩ්‍රෝල් ප්‍රූෆ්. මං ඉස්සෙල්ලාම මගේ PayPal එකට යන්න. PayPal එකට ගිහින් හරියන්නේ නෑනේ. මං ඉස්සෙල්ලාම මේ ඇප් එකට යන්න. මේ ඇප් එක ඕපන් කරගන්නවා මං මෙහෙම. මෙහෙම ඕපන් කරගන්න ඕන. ටිකක් ලෝඩ් වෙනවා. මේ විදිහට ආපුවම මම යනවා මේ මෙතන ටච් කරනවා. ඊට පස්සේ විඩ්‍රෝල් හිස්ටරි එකට. දැක්කද PayPal $0.22ක් මේ විඩ්‍රෝ කරලා තියෙනවා. සක්සස්ෆුල් විඩ්‍රෝ. මං දැන් PayPal එකට යනවා. මේ විදිහට මං PayPal එකට ආවා. දැක්කද? මෙතන තියෙනවා Hong Kong FunCash Technology Limited. එතන තියෙනවා නේද congratulations on receiving payment of cool lady. අතන තිබ්බ ගානමයි $0.22. දැක්කනේ. ඔයාලට දැන් හරියටම දකින්න ඇති විඩ්‍රෝල් ආවද නැද්ද කියලා. අපි යමු එහෙනම් වීඩියෝ එකට. හරි යාළුවනේ, ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඉතින් ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න තමයි. ඔයාලට ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලා ගිහින් ඉස්සෙල්ලාම මේ ඇප් එක ඕපන් කරගන්න ඕන. මේ විදියට ගිහින් ඕපන් කරගන්න. මේ විදියට ඕපන් කරගත්තම තියෙනවා මෙහෙම. ඔයාලට දැන් පළවෙනියටම එන්නේ ඔයාලා මේක Google එකෙන් හරි Facebook එකෙන් හරි sign in වෙන්න ඕන. ඊට පස්සේ agree and share දීලා continue කරලා ඔයාලට මෙහෙම ස්ක්‍රීන් එකක් එනවා. ඊට පස්සේ මෙහෙම යන්න ඕනේ ඔයාලා ගේම් එකේ. මං ඉස්සෙල්ලාම ඔයාලට සරල මේ ටිකක් කියලා දෙන්න සල්ලි හොයන. ඔයාලා මෙතන මිෂන් කියලා තියෙනවා නේද? අන්න ඒක ටච් කරන්නකෝ. ඔයාලට ඊට පස්සේ තියෙනවා මෙන්න මෙහෙම. මේ තියෙන්නේ ඔන්ලයින් ටයිම්. මෙන්න මේකේ ඔයාලා මෙහෙම ටච් කරාම ඔන්ලයින් ඉන්න වෙලාවට එයාලා දෙනවා මේ කොයින් දෙනවා කොයින් 50ක් දෙනවා. තව ඔය හાર્ට් වගේ ඒවා දෙනවා. ඊට පස්සේ 3 star level. 3 star level එකට ගියාම ඩොලර් 100ක් හම්බ වෙනවා. ලෙවල් 10ට පාස් කරනකොට ඩොලර් 100ක් හම්බ වෙනවා. ඔය වීඩියෝ බලන වීඩියෝ 10ක් බැලුවම ඩොලර් 150ක් හම්බ වෙනවා. එවරි වීඩියෝ පහක් බැලුවම ඩොලර් 90ක් හම්බ වෙනවා. ඔය වගේ තියෙනවා ටාස්ක් ගොඩක්. ඒව කරාන් පස්සේ ඔයාලට කොයින් හම්බ වෙනවා. මෙතන උඩිනුත් ඒ වගේ කොයින් හම්බ වෙනවා. ඔයාලට තව විදියක් තියෙනවා සල්ලි හොයන්න. ඔයාලා හැම එකේම දකින්න ඇති රෙෆර් කරලා සල්ලි හොයන්න පුළුවන් ඕනි එකක. ඒ වගේම තමයි මේකෙත් රෙෆර් කරලා සල්ලි හොයන්න පුළුවන්. මේකෙත් පුළුවන්. ඔයාලා ඔයාගේ ලින්ක් එකෙන් ඉන්වයිට් ලින්ක් එකෙන් කවුරු හරි ජොයින් වුණාම ඒකෙන් සල්ලි හම්බ වෙනවා. ඔයාගේ යාළුවා ලෙවල් දෙකට පාස් වුණාම ඔයාට කොයින් 1000කුයි ඩොලර් 0.1කුයි හම්බ වෙනවා. ඔයාගේ යාළුවා ලෙවල් හතරට පාස් වුණාම ඩොලර් 1000කුයි ඩොලර් 0.1කුයි තවත් හම්බ වෙනවා. ඔයාගේ යාළුවා ලෙවල් හයට පාස් වුණාම තව ඩොලර් 1000කුයි ඩොලර් 10 නෙමෙයි කොයින් 1000 ඩොලර් 0.1කුයි හම්බ වෙනවා. ඔය වගේ තමයි ඉතින් ඔයාලට කොයින් හම්බෙන්නේ. ඒකත් ලේසි තමයි. තව ඔයාලට පුළුවන් මෙන්න මෙතන. ඔයාලා ගේම් එක ගහගෙන යනකොට මෙන්න මෙතනින් තියෙනවා නිකන් ඔතන තෑගි මල්ලක් වගේ තියෙනවා. ඒක ටච් කරාම ඩොලර් 0.5ක් හම්බ වෙනවා. තව මෙතනක් තියෙනවා ඔය හන්ට්‍රීස්. මෙන්න මෙතනින් පුළුවන් ඔයාලට සල්ලි හොයන්න. මෙතන ගේම් එක ගහලා සෙල් කරා මෙතනින් සල්ලි හම්බ වෙන්න පුළුවන්. හරි. දැන් අපි ඉතින් බලමු කොහොමද මේ ගේම් එක ප්ලේ කරන්නේ කියලා. ඔයාලා මෙහෙම ස්ටාර්ට් ගේම් දෙන්න. ස්ටාර්ට් ගේම් දුන්නාන් පස්සේ මේ විදිහට තමයි එන්නේ. මේක කරන්න ඕනි මේ කෙල්ල ඉන්නවනේ. මේ කෙල්ල මේ හොරාට අහු වෙන්නේ නැති වෙන්න යන්න. මං දැන් මේක කරලා පෙන්නන්නම්. දැන් මං මේ හොරා මෙන්න මෙහෙම පහළට දාන්න පොඩ්ඩක් වැරදුනා. දැන් මේ විදිහට හරි. හොරා යවුව පහළට. දැන් මෙන්න මේ විදිහට මෙව්ව කරලා. 3 star ම ගන්න ඔයාලා කොහොම හරි try කරන්න. 3 star නම් මෙන්න මේ කෙල්ලව පහළට දාලා මෙන්න මේ මනමාල ඒවා බන්දලා දෙන්න ඕනේ. මෙන්න ඒක තමයි ලේසිම වැඩ. අපි එහෙනම් තව එකක් ප්ලේ කරලා බලමු. දැන් මෙන්න මේක ටිකක් අමාරු. මෙන්න මේ විදිහට ගියා. බලාගෙන ඉන්නකෝ. ටිකක් අමාරු ගේම් එකක් මේක නම් බලන් ඉන්නකෝ ඔයාලා. මේ විදිහට යනවා.. බෝලේ දැම්මම අර කොළ පාට බෝලයක් එනවා එක එක ලෙවල් වලට. එන්නේ ඒ බෝලේ එබුවම අර හොරයි බල්ලෝ ඉන්නවා, එක එක කට්ටිය ඉන්නවා. ඔන්න ඒ කට්ටිය ගත්තම මෙව්වා. ඔන්න දැන් මං මෙන්න ගත්තා කියලා දෙන්න බෑ. ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම සල්ලි හොයන්න පුළුවන්. මං පෙන්නන්න මේ මෙන්න මේ ඩොලර් 10 වුණ ගමන් මේකෙන් විඩ්‍රෝ ගන්න පුළුවන්. මේකෙන් නම් ඩොලර් 0.2ක් වුණ ගමන් මේ විඩ්‍රෝ ගන්න පුළුවන්. මේ දැක්කද? The minimum amount to withdraw to PayPal is $0.2. ඒ වගේ හොයාගන්න පුළුවන්. දැක්කද? මං කිව්වේ ලෙවල් මට මේක කියන්න ඕන. මෙතන ලෙවල් පාස් කරන්න පාස් කරන්න සල්ලි හම්බ වෙනවා. දැන් මට කොයින් 200ක් හම්බ වෙනවා. දැක්කද? ඔන්න ඔහොම මේ ලෙවල් පාස් කරන්න පාස් කරන්න ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. මෙන්න මේ විදියට. දැක්කද? ඒ කොයින් ටික මෙතනට ඇඩ් වෙලා තියෙනවා. මෙතනින් පෙන්වනවා කොයින් එකතු වුණා මෙතන ඩොලර් බැලන්ස් එක. ඔන්න ඔය වගේ තමයි ලේසියෙන්ම සල්ලි හොයාගන්නේ. එහෙනම් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා තාමත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අලුත් වීඩියෝ එකකින් හමු වෙමු..